Hello boys and girls, අපි එහෙනම් මේ වැඩි කතා නැතුව යන් අපේ අප්කමින් වීඩියෝ එක බලන්න. ඊට කලින් මගේ channel එක subscribe කරලා මට help එකක් දෙන්න. Channel එකේ subscribe 50 ගහන්න. තව subscribers ලා 33ක් විතර මදි. මට 33 ගන්න support එකක් දෙන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව යන් අද ගෙනාපු වීඩියෝ එකට. මම Gaming Nation YT. මේ තියෙන අපිට ඉස්සරහට එන්න තියෙන ෆේඩඩ් වීල් ඉවෙන්ට් එක. මේකට අපිට එන්න තියෙන අර ස්කයි ඩයිව් කියන්නේ ආන් ඒ වගේ එකක්. ඒ කියන්නේ අපි අර ප්ලේන් එකෙන් බැහැලා යද්දි එන්නේ ආන් ඒ වගේ එකක්. ඊළඟ අපිට බලා ගන්න පුළුවන් වෙනවා ලෙජන්ඩරි බන්ඩල් එකක් එනවා කියලා ඔයාලා හැමෝම දන්නවා. ඒකේ නම නම් මම දන්නේ නෑ. නම පහලින් කමෙන්ට් කරන් යන්න. ඒකත් සුපිරි බන්ඩල් එකක්. ඒකට රෙඩි වෙන්න. ඒක දෙසැම්බර් 16 අපිට ඉවෙන්ට් ඩේට් එක ඇවිල්ලා තියෙනවා. ඒක දෙසැම්බර් 16 තියෙන්නේ. ජෙම් 5000ක් අඩුම රෙඩි කරගෙන තියාගන්න. ඕක තමයි. ඔක තමයි මේ මාසෙ එන සුපිරිම ඉවෙන්ට් එක. සුපිරිම කැත්තක් එනවා. අර පොඩි කැත්තක් එහෙම එනවා. ඒත් එක්ක අපිට බලා ගන්න පුළුවන් ඒකට බැනර් එකක් එනවා, ග්ලූ වෝල් එකක් එනවා. මං අනිවාර්යෙන් මතක් කරනවා මේ බන්ඩල් එක අනිවාර්යෙන් ගන්න ඕන බන්ඩල් එක, සුපිරි බන්ඩල් එකක්. ඒත් එක්කම අපිට ග්ලූ වෝල් රොයල් එකක් තියෙනවා. මේකත් ඉතින් සුපිරි වෝල් ස්කින් තියෙනවා. මෙන්න මේ වෝල් එක අලුතෙන් එන එකක්. තව පරණ ආපු, ඒ කියන්නේ ගිය අවුරුද්දේ ආපු වෝල් එකකුයි ඒ කලින් ආපු වෝල් එකකුයි රිටර්න් වෙනවා. ඒ රතු පාට වෝල් එකක් තියෙනවා. ආන් ඔය වෝල් එක රිටර්න් වෙනවා. මේ වෝල් මේ වලත් එක්ක මේ රිටර්න් වෙනවා. හරිද? ඔය මේ වෝල් එක මං දැකලා නෑ. ඒ වගේම ගොඩක් කට්ටිය ආසාවෙන් හිටපු පර්පල් ඇන්ජලික් පැන්ට් එකත් දෙනවා කියන කතාවක් තියෙනවා. ඒකත් දෙසැම්බර් 16 වෙනිදාට තමයි ඒකත් එනවා කියන්නේ. ඒක එන්නේ ෆේඩඩ් වීල් ඉවෙන්ට් එකකට. ඒකත් ගන්න කියලා අනිවාර්යෙන් මතක් කරනවා. ඒත් එක්කම මේ වීඩියෝ එකත් ඉවර වෙනවා. මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 50 ගහන්න උදව් කරන්න. එහෙනම් මං මේ වීඩියෝ එක ඉවර කරනවා. Goodbye Free Fire lovers. මං එහෙනම් යනවා. අපි තවත් දවසක සෙට් වෙමු අනිවාර්යයෙන්ම.